හරි. ඊළඟට අපිට කියනවා ළමයි VCC 12යි. ඒ කියන්නේ මෙතන විදුලි සැපයුම 12යි වෝල්ට්. VZ 5.7යි නම් පරිපථය නියත ධාරා ප්‍රභවයක් ලෙස ක්‍රියා කරන බව පෙන්වන්න. සිලිකන් දියෝඩය හරහා ඉදිරි නැඹුරු වෝල්ටීයතාව 0.7යි. ඉතින් ළමයි මෙතන මේක නියත වෝල්ටීය හරි. හරි නියත ධාරා ප්‍රභවයක්. මේකේ නියත ධාරාවක් යනවා කියලා තමයි අපිට පෙන්වන්න කියලා තියෙන්නේ. ඉතින් ළමයි මේකේ නියත ධාරාවක් යනවා කියලා පෙන්වන්නේ මෙන්න මෙහෙමයි. මේ බලන්න හොඳට බලන්න. මේ Z VZ නියත අගයක්. මේක වෙනස් වෙන්නේ නෑ සෙනර් ඩයෝඩ් නිසා. එතකොට ළමයි VE කියන එකත් නියත අගයක්. RE එකත් නියත අගයක්. එම නිසා IE නියත වේ. IE නියත නිසා ID නියත වේ. ඔන්න ඔහොම තමයි ළමයි ලියන්න ඕනේ. මං දැක්ක ළමයි ලස්සනට එහෙම ලියලා තිබුණා. හරිද? මං මේ ප්‍රශ්නේ ළමයි අපේ ඉස්කෝලේ ළමයින්ට, ඊළඟට අපේ මීට කලින් ගිය අවුරුද්දේ ලියපු ළමයින්ට, හරිද? ඒගොල්ලන්ටත් දුන්නා. ඒගොල්ලෝ ඔක්කොම ලියලා දුන්නේ එහෙමයි. ඉතින් පේපර් මාකින් වල ළමයි ලියලා තියෙන්නේත් එහෙමයි. නමුත් මේකේ ළමයි මෙන්න බලන්න ලකුණු දෙන්නේ කොහොමද කියලා. හොඳේ, ඔන්න බලන්න. ළමයි මේකේ මෙන්න මේ ඒ බලන්න ඒගොල්ලෝ හොයන්න ඕනේ ළමයි මෙන්න මේ වෝල්ට් 6.3යි කියලා හොයන්න ඕනේ මෙන්න මෙතන අගය. ඒ කියන්නේ ළමයි මේ වෝල්ට් 12යි, හරිද? මේ 12න් 0.7 අඩු කරලා එන ගාන මෙතන ලියන්න ඕනේ කියලා හිතන්නකෝ. දැන් ඒවා ලියන්න කියලා මේගොල්ලෝ කියන්නේ නෑ. දැන් මේ ලකුණු දෙන්නේ මෙන්න මෙහෙම ලියලා නම් විතරයි. හොඳේ. හොඳද? එතකොට ඔහොම ලියන්න ඕනේ. මෙතන ළමයි ඉතින් 5.7යිනේ. එතකොට මෙතන වෝල්ටේජ් එක කීයද? 5යි. හොඳේ? 5යි වෝල්ට්. එතකොට ළමයි මේ දෙක අඩු කරාම කීයද? 6.3යි. එතකොට VCE කියන එක 6.3යි වෝල්ට්. ළමයි එහෙම ලියලා නම් එක ලකුණක් ලැබෙනවා. හොඳද? දැන් ළමයි මේක අහලා තිබුණාද VCE ලියන්න කියලා? නෑ. එතකොට දැන් මොකද්ද කරන්නේ? අහන්නේ නෑ හැබැයි අපි ලියන්න ඕනේ. පිස්සුනේ ළමයි මේ අක්කු මේගොල්ලෝ ළමයි ඇත්තටම කියවෙනවා ළමයි. හරිද? මේ මොනවද මන් දන්නේ මේ කරන්නේ. හරිද? ප්‍රශ්නේ අහන්න බෑ. VCE හොයන්න කිව්වනම් ළමයි දන්න අය හොයනවා. දැන් ධාරාව නියත බව පෙන්වන්න කිව්වේ. එතකොට ධාරාව නියත බව පෙන්වන්න විදි තියෙනවනේ මේකේ. බොහොම සරලව මේව ලියන්න ඕන දෙයකට. හරි. තව අපි බලමුකෝ. හරිද? ඊට පස්සේ ළමයි ලියනවා 12ට වඩා 6.3 අඩුයි, ඊට වඩා 0.1ට වඩා 6.3 වැඩි හෝ බිංදුව ට්‍රාන්සිස්ටරය සක්‍රිය කලාපයේ පවතී. ඉතින් එහෙම එකක් මේ ලියන්න ඕනද? එහෙම එකක් ඇහුවද? නෑ. එතකොට ළමයි මේ ට්‍රාන්සිස්ටරයේ සක්‍රිය කලාපයේ පවතී කියලා ලියන්න ඕනේ. ලකුණු තව එකක් හම්බ වෙනවා එහෙම ලිව්වොත්. හරිද? එබැවින් පරිපථයේ නියත ධාරා ප්‍රභවය ළමයි මේ සක්‍රිය කලාපයේ පවතිනවා නිසා මේ නියත ධාරා ප්‍රභවයක් වෙන්නේ නෑ ලෝකෙ කොහෙවත් ට්‍රාන්සිස්ටරයක්. ඉතින් මේ මිනිස්සු ඇත්තටම දන්නේ නෑ මේ ප්‍රශ්නේ හැටියට තේරෙන්නේ නිකන් ඉලෙක්ට්‍රොනික දන්නේ නැති බොල් මිනිස්සු. හරිද? බොල් මිනිස්සු. මේක ළමයි මම අහලා තියෙනවා තව ඉලෙක්ට්‍රොනික වැඩ්ඩෝ ඉන්න ඔය කැම්පස් වල අඩුයි. හරි? ඒවා ඉන්නේ කටපාඩම් කාරයෝ. හරිද? මේ අපි තාක්ෂණික ආයතන වල ඉන්නවා. හරිද? ඒ මිනිස්සුන්ට පුළුවන් ළමයි ඔය කලර් ලයිට් එකක්ද අරකද මේකද ඕන එකක් හදන්න. අර කැම්පස් වල ඉලෙක්ට්‍රොනික අය මෙලෝ දෙයක් දන්නේ නෑ ළමයි. බල්බ් දැන් නිවෙන පත් වෙනවා හදාගන්න දන්නේ නෑ. හරි? හොඳද? ඉතින් එහෙම අය තමයි මේ ප්‍රශ්න හදන්නේ. දැන් බලන්න කොච්චර වැරදිද මේ ප්‍රශ්නේ. අන්තිමට ලකුණු දෙන්නේ මෙන්න මොනවද? මෙන්න මේ විකාර ලිව්වොත් ලකුණු දෙනවා. හරියට උත්තරේ ලියපු කෙනාට ලකුණු නෑ. හරිද? ඉතින් මේව හොයලා බලන්න ඕන ළමයි මේ රට හදන්න නම් මේ ජනාධිපතිතුමා අධ්‍යාපන ඇමතිතුමිය වෙන විකාර නොකර මේවා ගැන අවධානය කරලා යොමු කරලා මේවා බාර දෙන්නේ එක්කෝ අර කාර්මික ආයතන වලට. එතකොට මේ මිනිස්සු මේ රටේ නිෂ්පාදනයට දායක වන පිරිසක් බිහි කරයි. නැත්තම් හදන්නේ නිකන් බොල් කටපාඩම් කරලා ඌ ඒ අර මේ උපාධියක් අරගෙන ඉන්න මිනිස්සු විතරයි. කිසි කෙනෙක් රස්සාවක් දෙන්නේ නෑ එහෙම අයට. අර ඒ ආයතන ඉවරයි ළමයි. හරි?. ඒ වගේ මොකද ඒගොල්ලන් රස්සාවක් දුන්න ඉවරයි. මේගොල්ලන්ට ළමයි ඉලෙක්ට්‍රොනික මොකක් හරි වැඩපොළක රස්සාවක් දුන්නා ළමයි වැඩපොළ වාණ්ඩ වෙනවනේ. හරි, මෙහෙම අයට. හරි, ඉතින් මේගොල්ලෝ ඔහේ හිටපුවා විශ්වවිද්‍යාලවලම පඩි අරගෙන ඔහේ ජීවත් වෙද්දී අලුතෙන්වත් එන අයට ළමයි මේ ඇත්ත ප්‍රායෝගික හැකියාව තියෙන අය මේ ගන්න මේ ප්‍රශ්න හදන්න ඕනේ. හරිද? ඉතින් මේවා නන්නත්තාර වෙච්ච ප්‍රශ්න නේද? හොඳයි, ඊළඟ එකට යන් අපි.